සුපිරි අපිට ඕන නම් YouTube video එකක් වුණත් මේකෙන් ගහ ගන්න පුළුවන්. සුපිරි ක්වොලිටියටම මේ තියෙනවා මේ. iPhone එක ලුක් එක තියෙන ලංකාවට අලුතින් ආපු බජට් එකට ගන්න පුළුවන් මිලි ඇම්පියර් 5000ක බැටරි කැපැසිටි එකක් තියෙන Lebest L3 model එක ගැන තමයි අද කතා කරන්න යන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා මේකේ RAM එක, ස්ටෝරේජ් එක, කැමරා ක්වොලිටි එක, මේකේ තියෙන ෆීචර්ස්, මේකේ ප්‍රයිස් එක, ඒ වගේ දේවල් බලමු. එහෙනම් දැන්ම subscribe කරලා bell icon එක all notification දාලා වීඩියෝ එකට like එකකුත් දාලාම අපි යමු වීඩියෝ එකට. I need a break. I'm staying strong, need to move on to be. එහෙනම් වෙනදා වගේම අදත් ඔයගොල්ලෝ හැමෝම කවිෂ්ක ටෙක්නොක් channel එකට සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි මේ ෆෝන් එක අන්බොක්ස් කරන්න කලින් මේකේ ඉන්ටර්ෆේස් එක ගැන පොඩ්ඩක් කතා කරලා ඉමු. මේ තියෙන්නේ පූවා හෝල්ඩින්ග්ස් විසින් සර්විස් එක සපයන Lebest කියන බ්‍රෑන්ඩ් එකේ L3 model එක. අපිට මේකේ වම් පැත්තේ දකුණු පැත්තේ දෙකේම බලා ගන්න පුළුවන් වෙන්නේ බ්‍රෑන්ඩ් නේම් එක. උඩ පැත්තේ කිසිම දෙයක් නෑ. අපි යට පැත්තේ බලමු ඒකේ ඩීටේල්ස් ටිකක් තියෙනවා. ඒකේ තියෙනවා මොඩල් එක L3, RAM එක 4GB, storage එක 128, කලර් එක white, dual SIM කියලා තියෙනවා. අපිට මේකේ බැක් view එකේ බලා ගන්න පුළුවන් face unlock තියෙනවා, fingerprint තියෙනවා, T66 octa core processor එකක් තියෙනවා. මේකේ තියෙනවා මිලි ඇම්පියර් 5000ක ලයි පොලිමර් බැටරියක්. ඒ වගේම 48 megapixel rear කැමරාවක් තියෙනවා. ඒ වගේම 8 megapixel selfie camera එකක් තියෙනවා. මේකේ 4GB RAM එකක්, 128GB storage එකක්, 6.67 HD display එකක්. අපිට ඒ ටික තමයි මේක බලා ගන්න පුළුවන්. අපි එහෙනම් මේ ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු මේකේ තියෙන ෆීචර්ස් මොනවද, මේකට ඇවිල්ලා තියෙන දේවල් මොනවද, මේකේ වොරන්ටි කාඩ් එක කොහොමද, මේකේ ප්‍රයිස් එක කොහොමද, අපි ඒ වගේ දේවල් බලමු. හරි, අපි දැන් මේ ෆෝන් එක අන්බොක්ස් කරන්න තමයි යන්නේ. අපි බලමු මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා. හරි. පරිස්සමට අන්බොක්ස් කරගමු. හරි. අපිට ඉස්සරහම බලා ගන්න පුළුවන් මේ 1 year warranty card එකක් තියෙනවා. ඒක අපි පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ගයිඩ් මැනුවල් එකක් තියෙනවා. අපි මේකේ තමයි ටෙම්පර්ඩ් එක ආවේ. මම ටෙම්පර්ඩ් එක ගහගෙන ආවා කඩෙන්ම, මේ මට ටෙම්පර්ඩ් ගහන්න බැරි හින්දා. හරි, අපි ඒකත් පැත්තකින් තියාගමු. අපිට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ වගේ මේ ෆෝන් එක. මේ තියෙන්නේ සුපිරිම ලුක් එකක් තියෙන්නේ. මේ iPhone එක වගේ ලුක් එකක් තියෙන්නේ. අපි ඒ ෆෝන් එකත් පැත්තකින් තියාගමු. අපි බලමු ඊට පස්සේ අපිට හම්බ වෙනවා බැක් කවර් එකක්. මේ හොඳ හයිය බැක් කවර් එකක් තියෙන්නේ. මේ එකත් අපි පැත්තකින් තියාගමු. අපිට ඊට පස්සේ හම්බ වෙනවා චාජින් ඩොක් එක. මේක what 10ක චාජින් ඩොක් එකක්. අපිට හම්බ වෙනවා චාජින් කේබල් එක. මේ තියෙන්නේ SIM removal tool එක. අපි ඒකත් පැත්තකින් තියාගමු. අපිට එච්චර තමයි මේකේ හම්බෙන්නේ. අපි දැන් බොක්ස් එක වහලා ඒ ටික බොක්ස් එක පැත්තකින් තියාගමු. අපිට මේ ෆෝන් එකයි බැක් කවර් එකයි චාජින් ඩොක් එකයි මේ කේබල් එකයි මේ ටෙම්පර්ඩ් එකයි ඔක්කොම හම්බෙන්නේ රුපියල් 30800කට. මේ වගේ සුපිරි ලුක් එකක් තියෙන ෆෝන් එක රුපියල් 30800කට ඇත්තටම වටිනවා. අපිට මෙතනින් බලා ගන්න පුළුවන් ෆින්ගර් ප්‍රින්ට් එක තියෙනවා, වොලියුම් බටන් දෙක තියෙනවා, 3.5 millimeter audio jack input එක තියෙනවා. අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් SIM tray එක තියෙනවා. අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් මයික් එක තියෙනවා, C type charging port එක තියෙනවා, ස්පීකර් එක තියෙනවා. අපි දැන් ෆෝන් එක ඔන් කරගෙන බලමු කොහොමද කියලා. අපි පොඩ්ඩක් කැමරා එකට ගිහින් බලමු. මේ තියෙන්නේ කැමරා එක. ඔය කට්ටියට පේනවා. සුපිරි අපිට ඕන YouTube video එකක් වුණත් මේකෙන් ගහ ගන්න පුළුවන්. මේ තියෙන්නේ. ඒ කියන්නේ සුපිරි ක්වොලිටියටම මේ තියෙනවා මේ. එහෙනම් ඔයා තාමත් කවිෂ්ක ටෙක්නොක් channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අද අපි ගිහිල්ලා එන්නම්. Right back up, that's how you get tough. Calluses on my hands so rough, yeah, I call your bluff. I'm not the one, mess with me, come out with none.